සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා දිනුක් බොයි YouTube channel එකට. ඉතින් අද කතා කරන්න යන්නේ මේ Nude AI කියන platform එක ගැන. මේ Nude AI කියන්නේ මොකක්ද කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. එහෙනම් රැඳිලා ඉන්න මාත් එක්කම මගේ YouTube channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් විතරයි ඔයගලන්ට මේ වගේ දාන videos ඔයගලන් ගාවටම ගෙන ගන්න පුළුවන්. ඉතින් ගොඩක් කාලෙකින් මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් පොඩි පොඩි වැඩ කටයුතු ටිකක් තිබ්බා. ඉතින් එහෙනම් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. ඉතින් මේ Nude AI කියන්නේ මොකක්ද? ඉතින් අපි හැමෝම දන්නවා මේ AI එකෙන් පුළුවන් එක එක දේවල් කියන්නේ නොයෙකුත් දේවල් ජෙනරේට් කරන්න. ඉතින් මනක් කල්පිත මිනිස්සු මනක් කල්පිත තැන් එක එක දේවල් ජෙනරේට් කරන්න පුළුවන් මේ AI platform එක හරහා. ඉතින් මේ ගොඩක් කට්ටිය මේ social media වල එහෙම නැත්නම් Play Store වල ගොඩක් applications තියෙනවා. මෙන්න මේ දේවල් ඕගොල්ලන්ගේ ෆොටෝ එකක් දාලා ඒක ජෙනරේට් වෙනවා AI වලට. ඉතින් ගොඩක් කට්ටිය දැන් ඔයා හිතන්නකෝ ඔයා දැන් මේ මොහොතේ ෆොටෝ එකක් ගහලා ඔයා ඒක දානවා තව මොකක් හරි තියෙන වෙබ්සයිට් එකකට. ඊට පස්සේ ඒක ජෙනරේට් කරාට පස්සේ ඔයා වෙනම එක්ක වෙනම රටක තැනක ඉන්නවා. එහෙම නැත්නම් ඔයා මොකක් හරි කාර් එක හරි වීඩියෝ එකක් දානවා. කාර් එක හරි ෆොටෝ එකක් දානවා. ඒක කාර් එක ඔයගොල්ලෝ කාර් එක ඩ්‍රයිව් කරනවා වගේ එතන ඉන්නවා. ඉතින් මේ වගේ platform එකකට මේ වගේ දෙයකට දැම්මොත් මේක AI වලින් ජෙනරේට් වෙනවා. ඉතින් මේකට තමයි මේ ජෙනරේට් වෙනවා කියන්නේ මේ මනක්කල්පිත මිනිස්සු සහ මනක්කල්පිත තැන්. ඉතින් මේ ඇත්තටම මේ ඔයාලා නෙමෙයි. මේ වෙන්නේ මේ AI වලින් ජෙනරේට් කරලා දෙන image processor එක තමයි මේ Nude මේ AI වලින් මේ වෙලා යන්නේ. ඉතින් මේ Nude AI කියන්නේ මෙන්න මේ වගේ platform එකක්. ඉතින් මේ Nude AI එකට ඕගොල්ලෝ නෙමෙයි මොකක් හරි ඔයාලා මොකක් හරි ෆොටෝ එකක් දැම්මොත් ඕගොල්ලෝ සාමාන්‍ය ෆොටෝ එකක් දැම්මොත් මේක ජෙනරේට් වෙනවා ඕගොල්ලන්ගේ නිර්වත් ෆොටෝ එකක් විදියට. ඉතින් මේක ඇත්තටම භයානකයි. මේක භයානකයි. මේක ෆොටෝ එකක් විදියට නෙමෙයි මේක වීඩියෝ එකක් විදියට ඔයගොල්ලෝ මොකක් හරි වීඩියෝ එකක් දැම්මත් මොකක් හරි selfie වීඩියෝ එකක් දැම්මත් ඒක ජෙනරේට් වෙනවා ඕගොල්ලන්ගේ අර නිර්වත් වීඩියෝ එකකට. ඉතින් ඕගොල්ලෝ නෙමෙයි එතන ඉන්නේ. මේ AI මේ මනක්කල්පිත රූපයක් තමයි එතන ඉන්නේ. ඉතින් මිනිස්සු දන්නේ නැහැ මොකද මිනිස්සු දන්නේ නැහැ මේ ඔයාද ඉන්නේ කියලා දන්නේ නැහැ. ඉතින් ඒ විදිහටම ඔයාගේ රූපේ විදිහටම AI වලින් ජෙනරේට් කරනවා ඒ වීඩියෝ එක, ඒ ෆොටෝ එක. ඉතින් මේක ඇත්තටම භයානකයි. ඉතින් ගොඩක් කට්ටිය මිනිස්සු දන්නේ නැහනේ. ගොඩක් මිනිස්සු දන්නේ නැහැ මේක AI එකක්ද මේක ඇත්ත එකක්ද කියලා මිනිස්සු දන්නේ නැහැ. ඉතින් මිනිස්සු කොහොමද දන්නේ නැහැ AI කියන්නේ මොකක්ද? කියන්නේ දැන් සාමාන්‍යයෙන් මේ යන පිරිස දන්නවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 90 80 ගණන් වලත් දන්න මිනිස්සු දන්නවා. ඒ සමහරක් මිනිස්සු දන්නේ නැහැ. ගම්වල මිනිස්සු එහෙම දන්නේ නැහැ. ගම්වල මිනිස්සු නෑ. ගොඩක් බහුතරයක් මිනිස්සු දන්නේ නැහැ. මේක AI රූපයක්ද මේක ඇත්ත රූපයක්ද කියලා. ඉතින් ගොඩක් කට්ටිය මේකට කලබල වෙලා එක්කෝ තමන්ගේ ජීවිතේ පවා නැති කරගන්නවා. ඉතින් මෙන්න මේ වගේ දරුණු platform එකක් තමයි මේ Nude AI කියලා කියන්නේ. ඉතින් මේකෙන් ඔයගලන්ට සාමාන්‍යයෙන් නීතිය සහය පතන්න පුළුවන්. ඔයගලන්ගේ මොකක් හරි දෙයක් ආවොත් මොකක් හරි වීඩියෝ එකක් මෙයා වුණොත් ඔයගලන්ට නීතිය සහය පතන්න පුළුවන්. ඒ වුණාට ඔයගලන්ගේ තියෙන privacy එකට එහෙම නැත්නම් ඔයගලන්ගේ තියෙන personality එකට මේක හානි වෙනව නේද? ඉතින් ඇත්තටම වෙන මිනිස්සු ගත්තොත් වෙන මිනිස්සු ඔය සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම මේ වගේ දෙයක්කට අහු වුණොත් මේ වගේ දෙයකට ගොදුරු වුණොත් ඒ මිනිස්සුන්ට කරගන්න දෙයක් නේ. හරිද? ඉතින් ඕගොල්ලෝ මේ Nude AI කියන platform එක, ඒ කියන්නේ මේ AI කියන platform එක use කරද්දී ඕගොල්ලෝ ප්‍රවේශමින් use කරන්න ඕනේ. තේරුණාද? ඉතින් මේකෙන් ගොඩක් දේවල් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේකෙන් හොඳ පැත්ත ගන්න පුළුවන්. ඕගොල්ලන්ට මොකක් හරි දැන් ඒවට වෙබ්සයිට්ස් තියෙනවා. මම ඉස්සරහට ඒ වීඩියෝස් මම අරන් එන්නම්. මොකද AI වලින් කොහොමද අපි අපේම වීඩියෝ එකක් කොහොමද හදාගන්නේ කියලා. ඒ කියන්නේ අපේම slow motions වීඩියෝ එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ platform එකක් තමයි මේ TikTok වලට ඇවිල්ලා තියෙන CapCut tool එක. CapCut tool එකේ templates. ඉතින් මම මේ පැත්තෙන් වීඩියෝස් දාන්නම්. ඉතින් මේ වීඩියෝ එකෙන් බලන්න මේකත් AI වලින් හදපු වීඩියෝ එකක්. ඒ කියන්නේ AI වලින් හදපු වීඩියෝ එකක්. ඉතින් සාමාන්‍ය මිනිස්සෙක්ට මේ වගේ ටෙම්ප්ලේට් එකක් අරගෙන මේවා කරගන්න බෑ. හරිද?
අපේ මොකක් හරි වීඩියෝ එකක් දැම්මට පස්සේ මේ ටෙම්ප්ලේට් එකට ජෙනරේට් කරගන්නවා ඔයාට මෙන්න මේ වගේ විදිහට මේ වීඩියෝ එක ඕනේ කියලා. right ඉතින් අපි Premiere Pro එතකොට After Effects මේ වගේ Cyberlink වගේ platform ගත්තොත් අපිට පුළුවන් මේක ලස්සනට slow motion කරලා ලස්සනට fast motion කරලා අපිට හදාගන්න පුළුවන්. ඉතින් මේ template එක ගත්තොත් ගොඩක්ම trending topic එකක්. මේ trending topic එකක් තමයි මේ AI මේ දැන් යන සමාජයේ යන මම දැකලා තියෙනවා ගොඩක්ම social media කට්ටිය අර Tomcat කොයිද Tomcat එතකොට Pixma වගේ දාලා ඕගොල්ලන්ගේ ඉමේජස් දාලා ඕගොල්ලෝ මේවා AI විදිහට හදා ගන්නවා. එතකොට මම දැක්ක තව page එකක් මම දැක්කා. ඒ page එකෙත් කට්ටියගේ ඉමේජස් අරගෙන ඒක ඒ වගේ AI විදිහට හදලා තියෙනවා. ඉතින් කට්ටිය කවුරුත් දන්නේ නැහැ. ඉතින් කට්ටිය කවුරුත් දන්නේ නැහැ මේ ඉමේජ් එක කොහෙටද සේව් වෙන්නේ. මේ ඉමේජ් එක කොහෙටද යන්නේ කියලා කවුරුත් දන්නේ නැහැ. ඒගොල්ලෝ බලන්නේ අවුට්පුට් වෙන ඉමේජ් එක. හරිද? දැන් ඕගොල්ලෝ මොකක් හරි ඕගොල්ලන්ගේ ෆොටෝ එකක් දැම්මට පස්සේ මේ වෙබ්සයිට් එකට මේ වෙබ්සයිට් එකෙන් කොහෙටද යන්නේ කියලා ඕගොල්ලෝ දන්නේ නැහැ. කොහෙටද මේක සේව් වෙන්නේ කියලා කවුරුත් දන්නේ නැහැ. එතකොට යම්කිසි කණ්ඩායමක් විසින් මේක හසුරනවද කියලා ඕගොල්ලෝ දන්නේ නැහැ. ඔයගොල්ලෝ ඔහේ ඕගොල්ලන්ගේ ෆොටෝස් දානවා. right ඔයගොල්ලන්ගේ ඔහේ ෆොටෝස් දැම්මට පස්සේ මේ process එක ඔයගොල්ලෝ යන විදිය දන්නේ නැහැ. මේ process එක යන්නේ කියලා කොහෙටද සේව් වෙන්නේ කියලා ඔයගොල්ලෝ දන්නේ නැහැ. පස්සේ අවුරුදු 3කින් හරි අවුරුද්දකින් හරි මාස 6කින් 7කින් හරි ඕගොල්ලන්ගේ වීඩියෝ එකක් හරි ඕගොල්ලන්ගේ ෆොටෝ එකක් හරි අර විදිහට ඔය නිව්ඩ් AI වලින් කියන්නේ මොකක් හරි නිර්වත් වෙලා එළියට එනකොට අවුට්පුට් වෙනකොට අන්න ඕගොල්ලෝ උඩ යනවා. ඉතින් මේ මොකද්ද වෙන්නේ? එතකොට ඕගොල්ලන්ට මතක නැහැ මම මොකටද මේ වෙබ්සයිට් එකකට දැම්මේ මොකට මොන වෙබ්සයිට් එකකටද මම මේ දැම්මේ කියලා ඕගොල්ලෝ දන්නේ නැහැ. හරි ඉතින් එහෙම process එකක් තමයි මෙන්න මේ යන්නේ. ඉතින් ඕගොල්ලෝ මතක තියාගන්න ඕගොල්ලන්ගේ privacy එක ඕගොල්ලෝ ආරක්ෂා කරගන්න. ඉතින් ඕගොල්ලෝ මොකක් හරි වෙබ්සයිට් එකකට YouTube මොකක් හරි වෙබ්සයිට් එකකට එහෙම නැත්නම් ඕගොල්ලෝ මොකක් හරි සයිට් එකකට ඕගොල්ලෝ image එකක් process කරනවා නම් image එකක් input කරනවා නම් ඕගොල්ලෝ මේ වෙබ්සයිට් එක ගැන සම්පූර්ණ විස්තරයක් ගන්න. සම්පූර්ණ විස්තරයක් ඕගොල්ලෝ Google search කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube search කරලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ අරගෙන ඕගොල්ලෝ මේ වගේ දේවල් වලට ඕගොල්ලන්ගේ ෆොටෝස් දාලා ලස්සන ෆොටෝස් එළියට ගන්න. ඉතින් මේ වගේ ෆොටෝස් මම මේ වගේ මේ ඉමේජස් ප්‍රොසෙසින් ඒ කියන්නේ මේ වගේ ඕගොල්ලන්ගේ ඉමේජ් ලස්සනට හදාගන්න දේවල් මම ඉස්සරහට වීඩියෝස් අරන් එන්න වෙබ්සයිට්ස් මට හරියට වෙබ්සයිට් එකක් හම්බුන්නේ නැහැ ඕගොල්ලන්ට ඉදිරිපත් කරන්න. ඉතින් මම අනිවාර්යයෙන්ම මට හම්බුනාම මම අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට ඒ වීඩියෝ එක ඒ සයිට් එක මම ඕගොල්ලන්ට අරවනින් අරන් එනවා. මම මේ දවස්වල රිසර්ච් කරගෙන යනවා ඒක. ඉතින් මේක සාමාන්‍යයෙන් ඕගොල්ලෝ social medias වලට ඕගොල්ලෝ processing එක හරි ඕගොල්ලෝ website එකට දැම්මේ නැහැ කියන්නකෝ. ඕගොල්ලෝ website එකට මේක දැම්මේ නැහැ. ඒ වුණාට ඕගොල්ලෝගේ social medias වල ඕගොල්ලෝ photos upload කරලා තියෙනවා. ඉතින් ඇත්තටම දැන් බයයි ඕගොල්ලන්ගේ photo එකකුත් මේ දේවල් වලට දාන්න. ඒ කියන්නේ social media වලට photo එකකුත් දාන්න බය තත්වයකට පත් වෙලා තියෙනවා. ඒ වුණාට දැන් කරන්න දෙයක් නැහැ. ඕගොල්ලෝ social medias වලට මේ photos upload කරලා ඉවරයි. ඉතින් ඒවටත් Facebook එකෙන් ඒකට Instagram එකෙන් ඒ වගේ privacy වලට ඔයගොල්ලන්ට හදලා තියලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ඒවා use කරලා ඔයගොල්ලන්ගේ privacy එක ආරක්ෂා කරගන්න දැනගන්න ඕනේ. ඉතින් ගොඩක් කට්ටිය ඔයගොල්ලන්ගේ accounts වලින් fake account හදාගෙන ඉන්නවා. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ගේ රූප දාලා ඉතින් ඒවත් සැලකිලිමත් වෙන්න. ඉතින් අද මේ new day ගැන සාමාන්‍යයෙන් තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ new day වලින් පුළුවන් ඕගොල්ලන්ටම කියලා ලස්සන ඉමේජ් එකක් එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ තාත්වික නිර්මාණයක් එකතු කරන්න. ඒ වුණාට මේ AI කියන එක ඇත්ත මිනිස්සු නෙමෙයි මෙතන ඉන්නේ. මෙතන කම්පියුටර් එකකින් සකස් කරපු මනක්කල්පිත රූපයක් තමයි මේ එළියට එන්නේ. ඉතින් ඕගොල්ලෝ සැලකිලිමත් වෙන්න මේ platform එකත් එක්ක use කරද්දි මේ platform එකත් එක්ක ගනුදෙනු කරද්දි හරිම ප්‍රවේශමෙන් ගනුදෙනු කරන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ දැන් දැනගන්න ඇති මේ AI කියන්නේ කොච්චර භයානක platform එකක්ද කියලා. ඉතින් මේ new AI වලට තවත් විශේෂත්වයක් තියෙනවා. මේ new AI වලට tattoo එහෙම detect වෙන්නේ නැහැ. ඉතින් ඕගොල්ලන්ට මොකක් හරි මේ අතේ tattoo එකක් ගහලා තියෙනවා නම් මේ tattoo එක ඕගොල්ලන්ට detect වෙන්නේ නැහැ. ඕගොල්ලන්ගේ image එක process වෙලා එහෙම ආවොත් හදිස්සි කියන්නේ මේ image එක ඕගොල්ලන්ගේ මොකක් හරි නිර්වත් ෆොටෝ එකක් එළියට ආවොත් ඕගොල්ලන්ගේ අතේ tattoo එකක් තිබුණොත් ඒ tattoo එක detect කරගන්නේ නැහැ. ඉතින් ඒකෙන් ඕගොල්ලන් නිගමනය කරගන්න පුළුවන් මේ මම නෙමෙයි ඉන්නේ කියලා. right? ඉතින් එතකොට පුළුවන් ඒත් පුළුවන් මේවා කරගන්න. ඉතින් ඒකත් කරගන්නේ නැතුව
ඕගොල්ලෝ මේවා කරගන්න ඕනේ ඕගොල්ලන්ගේ ප්‍රයිවසි එක ආරක්ෂා කරගන්න. රයිට්. දැන් හදිස්සියවත් ඕගොල්ලෝ ෆොටෝ එකක් දැම්මේ නැහැ කියන්නකෝ. ඕගොල්ලෝ සෝෂල් මීඩියාස් වලින් කවුරු හරි ස්ක්‍රීන්ෂොට්ස් ගහලා ඕගොල්ලන්ගේ ෆොටෝ එකක් මේ වගේ නිරුවත් කරලා ඒගොල්ලෝ දානවා වෙනම වෙබ්සයිට් එකකට. එතකොට මේකට ඕගොල්ලන්ට නීතිය සහය පටන්න පුළුවන්. ඉතින් ඒකත් මතක් කරන ගමන් ඕගොල්ලන්ගේ ප්‍රයිවසි එක ආරක්ෂා කරගන්න ඕගොල්ලෝ දැනගන්න ඕනේ. ඉතින් ගොඩක් කට්ටිය වීඩියෝස් කරලා තිනවා මේවා ගැන. ඉතින් මේ නිව්ඩ් AI කියන්නේ ඇත්තටම ලොකු භයානක ප්ලැට්ෆෝම් එකක්. ඉතින් මේක හොඳ පැත්ත සහ නරක පැත්ත කියලා දෙකක් තියෙනවා. ඕනම දෙයක හොඳ පැත්ත සහ නරක පැත්ත කියලා දෙකක් තියෙනවා. ඉතින් අපි මේකෙන් මේ ප්ලැට්ෆෝම් එකෙන් හොඳ පැත්ත අරන් හොඳ පැත්ත අරන් ලෝකෙට දෙයක් කරමු. නරක පැත්ත එහෙමම වලදාලා නරක පැත්ත එහෙමම වලදාලා දාමු. හරි. ඉතින් මේ හොඳ පැත්තෙන් පුළුවන් ඕගොල්ලන්ට ලස්සන මේ AI ප්ලැට්ෆෝම් එක යූස් කරන ඇත්තටම මේ AI අපිට පුළුවන් ඒ කියන්නේ ෆ්‍රෙන්ඩ්ලි කරගත්තොත් ෆ්‍රෙන්ඩ්ස් ඒ කියන්නේ ෆ්‍රෙන්ඩ් වගේ මේවා කරගත්තොත් ඕගොල්ලන්ට ලස්සන දේවල් මේකෙන් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලන්ට හිතාගන්න බැරි දේවල් මේකෙන් කරන්න පුළුවන්. හරි. ඉතින් විශේෂයෙන්ම ලංකාව වගේ රටක මේ වගේ ප්ලැට්ෆෝම් එකක් දැන් ගොඩක් කට්ටිය මේ වගේ ප්ලැට්ෆෝම්ස් සමාජ මාධ්‍යයෙන් මුදාහරින්නේ නැහැ. මොකද ඒ වගේ ප්ලැට්ෆෝම් එකක් යූස් කරත් ලංකාවේ බහුතර මිනිස්සු තමන්ගේ කවුරු හරි කාගේ හරි ෆොටෝ එකක් අරගෙන ඒක මේවා කරලා දානවා. හරි. එතකොට ඒකෙන් වෙන භයානකකම ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒක නිසා ලංකාව වගේ රටක ඒ වගේ ප්ලැට්ෆෝම්ස් ඉදිරිපත් කරන්නේ නැහැ YouTube එකේ. අපි කියන්නේ ඒකෙන් දෙන හානිදායක තත්ත්වය විතරයි අපි මේකෙන් මේ වීඩියෝස් දාලා ප්‍රොසෙස් කරන් යන්නේ කියන වීඩියෝස් දාලා එක්ස්ප්ලেইন කරන් යන්නේ ඒකේ තියෙන හානිදායක පැත්ත. එහෙම නැත්නම් ඒකේ තියෙන එහෙම වගේ වෙබ්සයිට්ස් අපි හඳුන්වලා දෙන්නේ නැහැ. ලංකාව වගේ විශේෂයෙන් ලංකාව වගේ රටක ඕනතන. ඉතින් මේ වගේ ගොඩක් ඒ කියන්නේ ඒ වගේ කට්ටිය හොයාගෙන අරගෙන එහෙම ගිහිල්ලා එහෙම කට්ටිය දන්නේ නැහැ මේවා කරගන්න නැති කියලා. ඉතින් දැන් බය වෙන්න එපා. ඔයගොල්ලෝ වීඩියෝ මොකක් හරි ඉමේජ් එකක් දාලා ෆොටෝ එකක් දාලා එහෙම දේවල් කරනකොට බය වෙන්න එපා. එහෙම බය වෙන්න එපා. එහෙම දේවල් වෙන්නේ නැහැ. ඔයගලන්ට ඒ වගේ දෙයක් හදිස්සියේ වුණොත් ඕගලන්ට නීති සහය පතන්න පුළුවන්. රයිට්. එතකොට තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඕගලන්ගේ ප්‍රයිවසි එක ඕගොල්ලෝම ආරක්ෂා කරගන්න. ඉතින් අපි කතා කරමු දැන් කොහොමද මේ නිව්ඩ් AI එකක් හැදෙන්නේ කියලා. ඒ කියන්නේ මේ නිව්ඩ් AI වෙබ්සයිට් එකක් හදන්නේ කියන්නේ කවුද මේක මේවා කරන්නේ කියලා. ඇත්තටම මේ නිව්ඩ් AI ප්ලැට්ෆෝම් එකක් කියන්නේ ආටිෆිෂල් ප්ලැට්ෆෝම් එකක්. ඇත්තම කිව්වොත් AI කියන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ට් කියන ප්ලැට්ෆෝම් එක තමයි ආටිෆිෂල් ඉන්ටෙලිජන්ට්. රයිට්. ඉතින් මේක සාමාන්‍ය රොබෝ තාක්ෂණය ඔස්සේ තමයි මේ AI කියන ප්ලැට්ෆෝම් එක යන්නේ. ඔයගොල්ලෝ මතක ඇති ලංකාවේ ලෝකේ චෙස් දෙන්නෙක් හිටියා. ඉතින් මේ ලෝකෙම ප්‍රසිද්ධ චෙස් ක්‍රීඩකයෙක් පැරදුනා මේ AI ප්ලැට්ෆෝම් එකේ මේ හදපු ප්ලැට්ෆෝම් එකේ ඒ රොබෝට. හරි. ඒ කියන්නේ AI මිනිස් මොලේට වඩා දෙගුණයක් තුන්ගුණයක් හරිම බුද්ධිමත්. රයිට්. AI කියන්නේ කෘත්‍රිම බුද්ධිය. හරි. ආටිෆිෂල් ඉන්ටෙලිජන්ට් කෘත්‍රිම බුද්ධිය. ඉතින් මේ කෘත්‍රිම බුද්ධිය යූස් කරලා වෙබ්සයිට්ස් හදලා තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් ගත්තොත් එහෙනම් මේ කෘත්‍රිම බුද්ධිය ඒ උනට ඒක මනක්කල්පිතයි. ඒක මිනිස්සෙක් නැහැ. හරි. මිනිස්සෙක් නැහැ. මේ මනක්කල්පිත වෙබ්සයිට් එකක් තමයි මේක හසුරුවන්නේ. ඉතින් මේ වගේ දේවල් ඇත්තටම භයානකයි. ඉතින් ඒක භයානකයි ඉඳ තමයි මම මේ වීඩියෝ එකක් කරන්නේ. කට්ටිය ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ඒ වගේ ආරක්ෂා වෙන්න. ඉතින් මේකෙන් හොඳ පැත්ත ගත්තොත් ලස්සන වීඩියෝ තියෙනවා. මම ඔයකට මම අනිවාර්යෙන් වීඩියෝස් අරන් එන්න. ඉතින් ඕගොල්ලන්ට ලස්සන වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. ඒක ෆොටෝස් එහෙම හදාගන්න පුළුවන් ඒවා තියෙනවා. මියුසික් එකක්. යම්කිසි ඕගොල්ලන් මොකක් හරි මියුසික් එකක් ඕගොල්ලන්ට කටින් කියලා ඒක ලස්සන ආටිෆිෂල් මේ විදියට හදාගන්න පුළුවන්. තව දෙයක්. ඔර GB WhatsApp කියලා එකක් තියෙනවා නේද? මේ GB WhatsApp වලින් ඕගොල්ලන්ට මේ voice messages කියන්නේ සාමාන්‍යයෙන් girl කෙනෙක්ගේ විදියට යවන්න පුළුවන් නේද? ඉතින් මේකත් මේවා කරගෙන යන්නේ නිව්ඩ් AI කියන ප්ලැට්ෆෝම් එක හරහා. ඉතින් මේ WhatsApp බිස්නස්. එතකොට මේ WhatsApp බිස්නස් හදලා තින්නේ මේ ඒවට නෙමෙයි. WhatsApp එක තමයි ඔරිජිනල් WhatsApp එක ඕගොල්ලෝ යූස් කරන්න. මේ නිකන් මොඩ් WhatsApp යූස් කරන්න එපා. එතකොට ඕගොල්ලන්ගේ ඒ කියන ප්‍රයිවසි එක මේ වෙනවා. ඉතින් මේ වගේ ඒ වගේ දේවල් පුළුවන් ඕගොල්ලන්ට ඇත්තටම ගර්ල් කෙනෙක්ගේ විදියට වොයිස් එක යවන්න. ඉතින්
මෙතන දන්නේ නැති වුණාට මෙතන තියෙන්නේ AI platform එකක්. ඉතින් ඔයගොල්ලෝ මතක තියාගන්න ඔයගොල්ලන්ගේ privacy එක ආරක්ෂා කරගන්න ඕනේ. ඔබ සතුයි. ඒකට අපිට කියන්නත් බෑ වෙන කාටවත් කියන්නත් බෑ. ඕගොල්ලන්ට මොකක් හරි වුණොත් ඕගොල්ලන්ට ඒක ඕගොල්ලන්ටම තමයි බලපාන්නේ. ඒක නිසා මේ platform එකත් එක්ක use කරනකොට මේ platforms මේ technology එකත් එක්ක use කරනකොට ඕගොල්ලෝ හරිම කල්පනාවෙන් වැඩ කරන්න. ඉතින් ඔයාලා කාට හරි image එකක් යවනවා නම් image එකක් process කරනවා නම් ඕගොල්ලෝ WhatsApp එකේ තඳුනලා දීලා එකපාරක් touch කරලා යවන්න. right? එකපාරක් touch කරලා යවන්න දාලා තියෙනවා. right? එතකොට තව දෙයක් ඕගොල්ලන්ට කාට හරි ඒ කියන්නේ ඕගොල්ලන් කාට හරි image එකක් යවනවා නම් image එකක් process කරනවා නම් ඕගොල්ලෝ ඒක යවන්න බලලා delete කරන්න පුළුවන් විදියට. right? ඒක කාටවත් save කරගන්න පුළුවන් විදියට යවන්න එපා. ඕගොල්ලෝ එකපාරක් බලන්න යවන්න. ඉතින් ඕගොල්ලන්ගේ privacy එක ආරක්ෂා කරගන්න. මොකද මේ කාලේ මිනිස්සු හරිම දන්නවනේ කියන්න ඕනේ නෑ මේ කාලේ මිනිස්සු විශ්වාස කරන්න බෑ. හරි ඒක නිසා ඔයගොල්ලෝ ගණිතනු කරනකොට හරි ප්‍රවේශයෙන් ගණිතු කරන්න. right? කාට හරි process එක කාට හරි image එකක් යවනවා නම් ඒක තුන් ගුණයක්. එකපාරක් නෙවෙයි දෙපාරක් තුන් පාරක් හිතන්න මේක කාටද යවන්න ඕනේ කියලා. මේ වගේ දෙයක් තියෙනවා ලෝකයේ කියලා ඔයගොල්ලෝ මතක තියාගන්න. ඉතින් මේ ඉස්සර කාලේ වගේ නෙමෙයි ලෝකේ හරිම දියුණුයි. හරි ටෙක්නොලොජි කියන්නේ දවසින් දවස දියුණු වෙන platform එකක්. ඒක නිසා මේ ටෙක්නොලොජි එකත් එක්ක ගනුදෙනු කරනකොට හරි ප්‍රවේශයෙන් ගනුදෙනු කරන්න ඕනේ. නොයෙකුත් මිනිස්සු නොයෙකුත් platforms වගේ දේවල් එනවා. ඉතින් සමහර කට්ටිය ඕගොල්ලන්ගේ වෙබ්සයිට් වලට සල්ලි දාලා ඒ සල්ලිත් නැති කරගෙන තියෙනවා. ඉතින් ඇත්තටම ඒ වගේ දේවල් මේව කරනකොට හරි ප්‍රවේශයෙන් මේව කරගන්න. ඉතින් මම වෙනම වීඩියෝස් මම ඕගොල්ලන්ට අරන් එන්නම් මේ AI වලින් කොහොමද අපිට ලස්සන මියුසික් එකක් හදාගන්නේ කොහොමද ලස්සන වීඩියෝස් එහෙම හදාගන්නේ කියලා මම ඉස්සරහට වීඩියෝස් අරන් එන්නම්. එහෙනම් මේ new AI වලින් අද මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට මොකක් හරි ඔයගොල්ලන් මම දාපු වීඩියෝ එකක් ඔයගොල්ලන්ම ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට මගේ social media තියෙනවා මගේ Facebook page එක. ඒකට like එකක් දාන්න. මාව follow කරන්න Instagram එකේ. ඔයගොල්ලන්ට Instagram එකෙන් ඔයගොල්ලෝ මොන හරි දෙයක් තියෙනවා නම් Instagram එකෙන් මට message එකක් දාන්න. මම Instagram එකෙන් එන message වලට අනිවාර්යයෙන්ම reply කරනවා. එහෙනම් අද මොකක් හරි මේ දෙයක් ඉගෙන ගත්තා නම් මේක යාළුවන්ට බලන්න share කරන්න. මගේ YouTube channel එක subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් විතරයි ඔයගලන්ට මෙන්න මේ වගේ videos ඔයගලන් ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයගලන්ට ජය ජය